right. අද අපි අලුත් පාඩම පටන් ගන්නවා කිව්වා නේද? අලුත් පොත පාඩම නෙවෙයි අත්‍තරම අලුත් පොත. අපි grade 9 syllabus එක පටන් ගන්න යන්නේ. Excuse me sir. ඉෂාන් Sir class එක ටිකක් කලින් පටන් ගන්න බැයිද? කලින් පටන් ගන්න බැරි වෙනවා නේද? මම ඒක කරන්න බැලුවා අපිට අර ළමයි කීප දෙනෙකුට එන්න බැරි වෙනවානේ. ඒගොල්ලන්ට 8ට තියෙන්නේ classes. 8ට ඉවර වෙන්නේ. හරිද? අපි grade 9 book එක පටන් ගන්නනේ. computer එකේ specifications ගැන තමයි ඉස්සෙල්ලාම කතා කරන්න යන්නේ. මොනවද computer එකේ මොනවද specifications කියන්නේ? දැන් ඕගොල්ලෝ exercise book එකක් ගන්න ගියොත් මොනවද ඒකේ තියෙන specifications? ඒක pages ගණක් තියෙනවා. එහෙම නැත්නම් price එකක් තියෙනවා. pages ගණක් තියෙනවා. ඒක square roll single very good single roll double roll square roll ඒ වගේ options තියෙනවා. තව සාමාන්‍ය normal exercise book එකක්ද CR book එකක්ද කියලා තියෙනවා. ඒ වගේ specifications තියෙනවා. එතකොට ඒ වගේම computer එකක් ගන්න යද්දී ඔයගොල්ලන්ට specifications හම්බ වෙනවා. හරි? මේ අපිට මෙතන ඉස්සෙල්ලාම අපිට specifications ගැන කතා කරන්න කලින් මේ book එක මේ විදිහටම කරගෙන යමු. මේ computer user කෙනෙක් කියන්නේ කවුද කියන එක define කරලා තියෙනවා. computer මේ topic එක ලියාගත්තද ඔයගොල්ලෝ? topic එක ලියාගමු. preparation of computer specifications මේ grade 9 book එක. මෙතන grade 8 අයත් ඉන්නවා 9 අයත් ඉන්නවා 7 අයත් ඉන්නවා 6 අයත් ඉන්නවා නැත්නම් 6 අය තන නැහැ 7 නැතිද ඉන්නවනේ නැතිද ඉන්නවා ඉතින් ඔයාගේ සද්දේ කැඩෙනවා පැහැදිලිව ඇහෙන්නේ නැහැ. හරි කමන්නේ අපි ඉස්සෙල්ලා ලෙසන් එක ලියාගමු. මේ ටොපික් එක ලියාගමු.
හරි. HTML ඉවරයි ඈ. අපි HTML වල එක්සර්සයිස් කීපයක් කරන්නේ නේද? අර waterfall එක තියෙන කේමත් කරන්නේ. ඔව්. ඔව් සර්. banana එකයි waterfall එකයි B එකයි ඔක්කොම කරන්නේ. දැන් ඔයාලට HTML තනියෙන් කරගන්න පුළුවන් නේ. හරි. ඊළඟට බලමු ඉස්සරහ මෙතන computer user කියන්නේ කවුද කියලා තියෙනවා. කවුද computer user කියන්නේ? The person who used the computer. The person who use the computer. එතකොට මෙතන ඇත්තටම categories ටිකක් තියෙනවා අපි computer user කිව්වට ගොඩක් වෙලාවට මේවා job roles එනවා. එක job roles තියෙනවා computer user කියලා. දැන් අපි සාමාන්‍ය අපි computer use කරන නිසා අපිටම computer user කියලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් programmer කියලා role එකක් තියෙනවා. එයා මොකද කරන්නේ? computer programs develop කරන එක තමයි කරන්නේ. හරි. මේවා ගොඩාක් හොඳ salaries හම්බ වෙන jobs. network administrator ඉන්නවා. systems analyst ඉන්නවා. software engineer, computer application assistant, web developer මේ වගේ එක roles තියෙනවා computer users. හරි. අපිට මේ definition එක ලියා ගන්න ඕනේ නැහැ. ඒගොල්ලන්ගේ task එක ලියා ගන්න ඕනේ නැහැ. මොකද මේ නමින්ම කියවෙනවා මොකද්ද task එක කියලා. ඔයගොල්ලෝ ලියාගමු identifying a computer user කියලා ලියා ගන්න subtopic එක. Identifying the user. The one who uses a computer is generally referred to as a user. මෙන්න මේ sentence එක විතරක් ලියාගමු. ඔක්කොම ලියා ගන්න ඕනේ නැහැ. මේ definition එක විතරක් ලියාගමු. The one who uses a computer is generally referred to as a user. Examples කියලා අපි මේ users ලා ටික විතරක් ලියාගමු. task එක එච්චර දැන් programmer කිව්වොත් ඔයගොල්ලන් නිකම්ම හිතා ගන්න පුළුවන් නේ. මෙයා computer programs හදන එක තමයි කරන්නේ. network administrator අනිවාර්යෙන් computer network එක maintain කරන එක තමයි කරන්නේ. manage කරන එක. system analyst ඒක ටිකක් අලුත් නේද? ඒක ඕන්න ලියා ගන්න designs information systems ඒක විතරක් ලියා ගන්න software engineer ඒක ලියන්න ඕනේ නැහැ example කියලා දාලාද sorry example කියලා දාලාද ඔය example set එක තමයි මේ users ටික ලියා ගන්න මොනවා හරි මෙතනින් ලියා ගන්න ඕනේ කියලා හිතනවා නම් ලියා ගන්න හැබැයි ඔබ programmer කිව්වොත් එයා අනිවාර්යෙන් computer programs develop කරන එක තමයි කරන්නේ වෙන කරන්න දෙයක් නැහැ නේ web developer websites develop करने का तमा करना
මුළු ටේබල් එකම ලියන්න ඕනේ නැහැ. මෙන්න මේ ටික තමයි මම ලියන්න කියලා කිව්වේ. මෙතන මොනවා හරි දැන් ප්‍රෝග්‍රෑම් කිව්වොත් එයා අනිවාර්යෙන් කම්පියුටර් ප්‍රෝග්‍රෑම්ස් ඩෙවලොප් කරන එක තමයි කරන්නේ නේද? ඒ වගේ මොනවා හරි තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් ඔයගලන් නිකන් හිතා ගන්න බැරි දෙයක් තියෙනවා නම් ලියන්නයි. මේක ටිකක් අමුතුයි නේ සිස්ටම්ස් ඇනලිස්ට් කිව්වොත් ඒක ටිකක් අමුතුයි නේද? designs information systems ඒ වගේ ඒවා ලියා ගන්න. ඒක ලියා ගන්න. software engineer develop software ඒක ප්‍රශ්නයක් නෑ. computer application assistant uses office application packages කියලා දාගන්න. ඒ වගේ අමුතු ඒවා තිබුණත් විතරක් ලියා ගන්න. ඔයගලන්ට හුරු නැති ඒවා නැත්නම් ඔක්කොම ලියන්න ඕනේ නැහැ. හරි නේද? ලියලා ඉවර නම් රේස් හෑන්ඩ් කරන්න. මට ඉස්සරහට යන්න පුළුවනි. හරි නේද? ඒ පාර යන්න පුළුවන් අපිට නේ. තව මේකත් අපි ලියා ගන්න පුළුවන්. තව users ලා categorize කරන විදියක් තියෙනවා. ඒ ටික ඔහොම නෙවෙයි අපි මෙහෙම ලියලා මම දෙන්නම් ඔයගලන්ට. තව user categorize කරන්න පුළුවන් මේ විදිහට. system user මෙතන end user. end user මොකද කරන්නේ? use the software. System user develop and maintain the software. System user මොකද කරන්නේ? develop and maintain the software. End user use the software. එයා use කරන එක තමයි කරන්නේ. මෙයා develop and maintain කරනවා.
හරි නේද? සර් chart එක අඳින්නද? මේ දකුණු පැත්තේ යන්න බෑ අඳින්න ඕනේ. මේක අඳ ගන්න ඕනේ. So what have you write in the end user? Use the computer software. Use the software. Okay, sir, thank you. examples වගේ තියෙන්න ඕනද? නෑ ඒකට examples ඕනේ. මේ examples දෙනවා නම් මොනවද කියන්න වෙන්නේ අපිට? ප්‍රෝග්‍රෑමර් කොයි පැත්තට දෙන්නේ? මෙතෙන්ද මෙතෙන්ද? System user. Software engineer. A system user. System user. Computer application assistant. end user End user. ඒ විදිහට තමයි බෙදෙන්නේ. මොකද මේගොල්ලෝ software පැත්තට නෙවෙයි network administrator. ඒගොල්ලෝ softwares නෙවෙයි use කරන්නේ. හරි. අපි කම්පියුටර් එකක් ගන්නේ අපිට මොනවද කරන්න තියෙන්නේ? දැන් මෙතන තියෙනවා ඔව් කියන්න. දැන් මෙතන තියෙනවා අපිට කීපයක් නේද? අපි කම්පියුටර් එකක් ගන්නේ. දැන් ඔයගොල්ලෝ නම් ගොඩක් වෙලාවට ගන්න ගේම්ස් ප්ලේ කරන්න වෙන්න පුළුවන්. ඒවා කියලා මේවා කියලා අරගෙන අන්තිමට ගේම්ස් ප්ලේ කරන එක තමයි කරන්නේ. ඊළඟට අපිට ડોකියුමන්ට්ස් හදන්න වෙනවා වෙන්න පුළුවන්. ඉන්ටර්නෙට් යන්න වෙනවා වෙන්න පුළුවන්. ඔඩියෝ වීඩියෝ වගේ ඒවා එඩිට් කරන්න වෙන්න පුළුවන්. graphic designing කරන්න වෙන්න පුළුවන්. දැන් නම් ගොඩක්ම පාවිච්චි වෙන්නේ Zoom classes වලට join වෙන්න කියලා අපි ගන්නවා නේද? දැන් ඕගොල්ලෝ කම්පියුටර් එකක් ගන්න ගියාම අපි මේ ටොපික් එක ලියගමු. Selection of a computer to suit user requirements. Sir, මොන sentence එකද අපි ලියන්න ඕනේ? මේක selection of a computer to suit user requirements. ඒක sub topic එකක් හැටියට ලියන්න ඕනේ. computers කියන එක categories දෙකකට මොනවද? සාමාන්‍ය ගෙවල් වල ඉස්සර ඉඳලා තිබ්බේවා මොනවද? ඒක කම්පියුටර්ද ටෙලිෆෝන්ද ගොඩක් දේවල් ඒ විදිහ තමයි තිබුණේ. දැන් මේ categories දෙකට තමයි බෙදෙන්නේ. Fixed එහෙම නැත්නම්
non portable කියලා තිබුණා ඉස්සෙල්ලා. තාම ඒවා තියෙනවා. අනිත් එක portable. එහෙම නැත්නම් mobile use. දැන් මොනවාද non portable computers තියෙන්නේ? මොනවද තියෙන්නේ non portable ඒවා? ඔයගොල්ලෝ දන්නා ඔයගොල්ලෝ සමහරුන්ගේ ගෙවල් වලත් තියෙනවා ගොඩක් අයගේ portable ඒවා තිබ්බත් non portable එක තියෙනවා ගෙවල් වල. එහෙම අරන් යන්න බැරි ඒවා non portable කියන්නේ අරන් යන්න බැරි ඒවානේ. portable කියන්නේ අරන් යන්න පුළුවන් ඒවා. non portable කියන්නේ අරන් යන්න desktop නේද? desktop desktop එක තමයි. CPU කියන්නේ ඇත්තටම ඒ desktop එක තමයි ඒ CPU කියලා කියන්නේ. හැබැයි ඒ CPU කියන වචනේ වැරදිය. අපි ඒකට system unit කියලා කියන්නේ. දැන් මෙන්න මේ computers ටික තමයි සාමාන්‍යයෙන් තියෙන්නේ. දැන් වැඩියම පාවිච්චි කරන එක තමයි desktop එක. ගොඩක් වෙලාවට ගෙවල් වල ඉස්සෙල්ලා පාවිච්චි කරේ මේ desktop computer එක. එතකොට ඊට පස්සේ දැනට අවුරුදු 8කට 10කට විතර කලින් තව එකක් ආවා ගෙවල් වල පාවිච්චි කරන්න. non portable එකක්. මෙතන laptop නෑ non portable එකක්. අරන් යන්න බැරි එකක්. මොකද්ද? මෙතනින් බලලා ඔයගලන්ට කියන්න පුළුවන්. workstation computer නෑ. ගෙවල් වල පාවිච්චි කරන්නේ නැහැ workstation. මේ all in one කවුරු හරි දැකලා තියෙනවද ගෙවල් වල තියෙනවා? no sir දැන් මේකේ නම් අපිට මෙතන CPU එකට මෙතන මේක system unit එක. system unit එකයි keyboard mouse monitor එකක් වෙනම තියෙනවානේ. දැන් මේ all in one computer එකේ මේ monitor මංගාව තිබිලා තියෙනවා all in one. all in one එක ඔව් සර්. කවුද කිව්වේ? මට ඇහුන්නේ නැහැ. අකිත අකිත මොකද්ද අකිත තිබ්බ බ්‍රෑන්ඩ් එක? HP ද සිංගර් සිංගර් ළඟ තිබ්බ නේද all in one එක? තිබිලා තියෙනවා කියන්නේ දැන් පාවිච්චි කරන්නේ නැතිද ඇති? no sir. මොකද ඒක කැඩනම හදන්න හරිම අමාරුයි. මෙන්න මේවා Apple වගේ වනම් ප්‍රශ්නයක් නැහැ. ඒවා ලිසින් කැඩෙන්නේ නැහැ. මේ මලගස ඇපල් එකක් තියෙනවා. all in one එක ඔව් සර්. මේ තියෙන්නේ දැන් කෙලිම මේ මොනිටර් එකට තමයි keyboard mouse එකම connect වෙලා තියෙන්නේ. දැන් මේක එහෙම ආවට මේක ගොඩාක් ලංකාවේ මේ ජනප්‍රිය වුණේ නැහැ. මොකද අර ප්‍රශ්නේ කැඩුනහම හදන්න බෑ. හදන්න අමාරුයි. දැන් සාමාන්‍ය එක්කනම් RAM එකක් එහෙම ගියත් ඕගොල්ලන්ට වුණත් ගෙදරදී මාරු කරගන්න පුළුවන් නේ power unit එකක් එහෙම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේකක එහෙම අපිට මාරු කරගන්න බෑ. ඒක නිසා මේක එච්චර මේ සක්සස් උනේ නැහැ ලංකාවේ. පිටරටවල නම් පාවිච්චි කරනවා ඇති. එනත් ලංකාවේ එච්චර සක්සස් උනේ නැහැ. මේකේ අර සිස්ටම් යුනිට් එක අර තඩි පෙට්ටිය නැහැ මේකේ. මේක අපි සාමාන්‍ය අපි පාවිච්චි කරන ඩෙස්ක්ටොප් කම්පියුටර් එක මේක all in one. මේකත් මේක ඇතුළේමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඊළඟ එක all in one. non portable ඒවා all in one. මේ workstation එක කියන්නේ මොකද්ද? desktop එක වෙන වෙනසක් නැහැ නේ. ඒ වගේම නේද වෙන්නේ?
සර් වීඩියෝ එඩිටිං වලට ඔව් මේක පෙනුමෙන් මේ වගේ වුණාට ඇත්තටම මේ සිස්ටම් යුනිට් එක මීට වැඩිය ලොකුයි ඈ. මේ ගොඩක් වෙලාවට මේක high power computer එකක්. අපි සාමාන්‍ය පාවිච්චි කරන එකට වැඩිය මේ power එක ගොඩක් වැඩි. සමහර ඒවා තියෙනවා dual processors වගේ නේ. කියන්නේ processors දෙකක් වගේ දාන්න පුළුවන් motherboards වල මේවා තියෙනවා. මොකද්ද මේ? games වලට නැත්නම් workstations වලට මේ processors දෙකක් දෙන්න පේනවා නේද මේකේ? මේ processor fans දෙකක් තියෙන්නේ. මේ motherboard එකේ processors දෙකක් high කරන්න පුළුවන්. ඒවා තමයි workstation computers කියන්නේ. Workstation. Server computers කියන්නේ මොනවද? මේකේ server කියන වචනේ අපිට කොහෙද හම්බ වෙලා තියෙන්නේ? කොහෙන්ද හම්බ වෙනවද? මම මේක ඔයගොල්ලන්ගෙන් කලිනුත් අහලා ඇති. දැන් ඔයගොල්ලන්ගේ අම්මා හරි තාත්තා හරි බැංක් එක account එකක් open කරා කියන්නේ. account එකක් open කරන්න ගියා කියමු. එතකොට කවුරු හරි එතන ඉන්න ටෙලර් ඒ බැංක් එකේ ඉන්න ඔෆිසර් මේ ඒ නම ඒවා එන්ටර් කරගෙන අර ෆෝම් එකේ ෆිල් කරන්න කියලා ඒකේ එන්ටර් කරනවා එයා ළඟ තියෙන කම්පියුටර් එකට. හරි. එතකොට account number එක ID number එක ඒ ඔක්කොම ටික තියෙනවා. එතකොට එයා එන්ටර් කරේ එයාගේ කම්පියුටර් එකටද? ඒ data ටික තියෙන්නේ එයාගේ කම්පියුටර් එකේ සේව් වෙලාද? එතන හිටපු ඔෆිස් එකේ. No sir. කොහෙද එන සේව් වෙන්නේ? Server computer. දැන් ඒක දැන් අපි එතනින් ඕපන් කරා කියමු. දැන් කැන්ඩි බ්‍රාන්ච් එකකින් ඕපන් කරා කියමු. ඕගොල්ලෝ කොහේ හරි ගාල්ල හරි අනුරාධපුරේ හරි කොළඹ හරි ඕනේ තැනක ගිය වෙලාවක අපේ ID number එක හරි account number එක හරි දුන්නොත් ඒ account එකේ ගැන කොච්චරක් සල්ලි තියනවද නම මොනවද ඒ ඔක්කොම විස්තර ටික දෙනවා. එහෙනම් අර කියපු ඔෆිස් එකේ කම්පියුටර් එකේ නෙවෙයි නේද ඒක සේව් වෙලා තියෙන්නේ. දැන් ඒවට මුළු ලංකාවෙම දැන් කොමර්ෂල් බැංක් එකක් ගත්තොත් ලංකාවෙම data save වෙලා තියෙන servers තියෙනවා. server computers තියෙනවා. ඒතර සාමාන්‍ය බැංක් එකේ ඔෆිස් කෙනෙක් ළඟ තියෙන computers වලට අපි කියන්නේ client computers කියලා. client computer එයා server එකෙන් request කරනවා. දැන් අපේ ID number එක දුන්නා request කරනවා මේ ID number එකට ඕනේ details ටික දෙන්න කියලා. එහෙම නැත්නම් account number එකට ඕනේ details ටික දෙන්න කියලා. එතකොට server එකකින් යාට respond කරනවා අපි ඉල්ලන details ටික දෙනවා. මම මේක ඔයාලට තව ෆොටෝ එකක් පෙන්නන්නම් මේක පැහැදිලි වෙන්න. මේකට අපි client server architecture කියලා කියන්නේ. client server architecture. මේගොල්ලෝ clients ලා client computers තමයි මේ පොඩි ඒවා. මේ main computer එක කියන්නේ අපි server එක කියලා. client හැම වෙලේම request කරනවා මෙයා respond කරනවා.
මේකට client server architecture කියලා කියනවා. ඒතර අපේ වෙබ්සයිට්ස් එහෙම වුණත් සර්වර් එක තමයි ස්ටෝර් කරලා තියෙන්නේ. ඒකයි අපිට ලෝකේ ඕනේ තැනකින් ඒ වෙබ්සයිට් එකේ ඇඩ්‍රස් එක ටයිප් කරපු ගමන් ඒකට යන්න පුළුවන්. අපිට ලෝකේ කොහෙද ඉන්නේ කියලා ප්‍රශ්නයක් නැහැ ඕනේ තැනකින් අපි ඒ වෙබ්සයිට් එකේ ඇඩ්‍රස් එක ටයිප් කරපු ගමන් ඒ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඒවා සර්වර්ස් වල ස්ටෝර් කරලා තියෙන සර්වර්ස් හැම වෙලෙම වැඩ කරනවා. හරි. එතකොට මේවා තමයි non portable computers. desktop එක සාමාන්‍ය අපේ ගෙදර පාවිච්චි කරන්නේ all in one. මේවා වන්න මෙහෙමත් ලියා ගන්න. මේවා domestic කියන්නේ මොකක්ද? ගෙදර පාවිච්චි කරනවා නේද? මේකත් domestic use එකට ගන්නෙ. desktop එක නම් domestic එකටයි office දෙකටම ගන්නවා නේද? එතකොට workstation ඒ වගේ වල පාවිච්චි කරන්නේ නැහැ සාමාන්‍යයෙන් industrial use එකට. මේකත් industrial. එහෙම නැත්නම් commercial use කියලා ගන්න. මේක domestic commercial දෙකම ගන්න පුළුවන්. desktop එක. all in one නම් banks වලින් මොනවද පාවිච්චි කරනවා මම දැකලා නැහැ. මොනවද මෙතන තියෙන portable computers? අපි එදා ඉඳලම දන්න portable computer එක මොකද්ද මෙතන තියෙන්නේ? laptop එක නේද? smartphones එන්නේ එහෙම ගොඩක් කලින් ඉඳලා අපිට laptop එක තිබුණා. MacBook එකයි laptop එකයි දෙකම එකයිද? ඔව් Apple ලගේ laptop එක තමයි MacBook එක. හැබැයි ඒක notebook එකක් වගේ නේ. MacBook එක laptop එකට වැඩිය notebook එකක් වගේ තමයි MacBook එක යන්නේ. මොකද්ද laptop එකේ notebook එකේ වෙනස? මොකද්ද වෙනස? notebook එක පොඩි laptop එකට වැඩිය. බර අඩුයි. ඔව්. බරත් අඩුයි. ගොඩක් වෙලාවට notebook එකේ DVD ROM එක එහෙම එන්නේ නැහැ. සාමාන්‍ය laptop එකක desktop computer එකක කරන ඔක්කොම වගේ කරගන්න පුළුවන් අපිට. desktop එකක කරන හැමදේම laptop computer එකක් කරගන්න පුළුවන්. හැබැයි notebook එක මීට වඩා පොඩි. මේවා ගොඩක් වෙලාවට 15 inch screen එකක් වගේ නෙන්නේ. හැබැයි මේවා ගොඩක් වෙලාවට notebook එක 10 12 ඒ වගේ පොඩි screens එන්නේ. ගොඩක් lazy එක අරන් යන්නේ පොඩි diary එකක් වගේ. laptop එක අරන් යනවා කියන්නේ නිකන් diary එකක් අරන් යනවා වගේම ඒක අරන් යන්න පුළුවන්. මේ ගොඩක් වෙලාවට DVD ROM එකක මේ එන්නේ නැහැ. මේක slim. මට මතකයි DVD ළඟ එකක් තිබ්බ නේද? DVD ළඟ Lenovo එකක් තිබ්බ නේද? touch screen එකත් එක්ක අන් තමයි ළඟ ඇති මේ හරි එතන laptop එකට වැඩිය notebook එක පොඩි ඊටත් පොඩි ඉන්නේ කවුද portable එක වගේ ටැබ්ලට් iPad කියන්නේ Apple ලගේ tablet එක නේ Apple ලගේ tablet එක තමයි iPad කියන්නේ ඔව් සර්. ඊළඟට පොඩි මේක smartphone ස්මාර්ට්ෆෝන් එක නේද? දැන් මේ වගේ වෙනසවල් මතකයි නේද? laptop එකේ notebook එකේ එතකොට server එක මොකද්ද? හරි අපි මේ table එකත් අඳගමු. මේ chart එකත් අපි අඳගමු. මොකද්ද සර්? අපි මේකත් අඳගමු. මේ computers non portable portable කියලා දෙකකට බෙදෙනවා.
එතකොට desktop එක domestic use එකටයි commercial use එකටයි දෙකටම පාවිච්චි වෙනවා. all in one එක ගොඩක් වෙලාවට domestic විතරයි. workstation නම් commercial use එකට විතරයි මේ එහෙම නැත්නම් industrial use එකට විතරයි පාවිච්චි කරන්නේ. workstation service එක. මේවා නම් කොහොමත් personal use එකට විතරයි පාවිච්චි කරන්නේ. මේ portable computers ඔක්කොම. සමහර වෙලාවට ඔයගොල්ලෝ දැකලා ඇති දැන් මේ sales reps ට එහෙම දීලා තියෙනවා tablet computers නේද? ඒගොල්ලෝ shop එකට එහෙම දැකලා ඇති සමහර වෙලාවට ඔයගොල්ලෝ. එතන ඉවර වෙලා reset කරන්න. කොහොමද අපි break එකෙන් පස්සේ ඊළඟ එක පටන් ගන්න වෙන්නේ?
සර් පාවිච්චි කරන්න ලේසි නෝට්බුක් එකද ලැප්ටොප් එකද? මෙහෙමයි අරන් යන්න ලේසි නෝට්බුක් එක. ඒ අපේ රික්වයර්මන්ට්ස් වල හැටියට තමයි. දැන් අපිට ලොකු ස්ක්‍රීන් එකක් ඕන වෙන වෙලාවල් තියෙනවා නම් නෝට්බුක් එක හරියන්නේ නැහැ. දැන් මම කිව්වා නෝට්බුක් එකේ DVD රයිටර්ස් එමත් නැහැ කියලා. එහෙමනම් අපිට එක්ස්ටර්නල් රයිටර්ස් පාවිච්චි කරන්න වෙනවා. Right. ඊළඟ කම්පියුටර් එකේ peripheral devices ගැන කතා කරලා තියෙනවා. peripheral devices කියන්නේ කම්පියුටර් එකට connect කරන්න පුළුවන් devices peripheral devices හැටියට තමයි ගන්න. කම්පියුටර් එකට connect කරන්න පුළුවන් devices peripheral devices හැටියට තමයි ගන්න. හරි? ලියාගමු subtopic එකක් computer peripheral devices. peripheral devices හැටියට අපිට ගන්න වෙන්නේ මොනවද? මොකද සර්? peripheral devices හැටියට අපිට ගන්න වෙන්නේ කම්පියුටර් එකේ motherboard එකෙන් එළියේ තියෙන motherboard එකේම නැතුව motherboard එකෙන් එළියේ තියෙන හැම device එකක්ම peripheral device එකක් හැටියට තමයි ගන්න. එතකොට motherboard එකේ තියෙන devices මොනවද? ALU ඔව් ඒ ALU එක තියෙන තව එකක් ඇතුලේ මොකක්ද? මොකක් ඇතුලේද ALU එක තියෙන්නේ? control unit CPU එක ඇතුලේ නේද? CPU එක ඇතුලේ ALU එක තියෙන්නේ. එතකොට CPU එක peripheral device එකක් හැටියට ගන්නෙ නැහැ. තාම මොනවද motherboard එකටම හයි කරලා තියෙන්නේ? RAM එක peripheral device එකක් හැටියට ගන්නෙ නැහැ. ඒ දෙක තමයි සාමාන්‍ය motherboard එක ගලවන්න පුළුවන් ඒවා හැටියට තියෙන්නේ. CPU එකයි RAM එකයි තමයි motherboard එක ගලවන්න පුළුවන් ඒවා හැටියට තියෙන්නේ. අනිත් ඒවා ගලවන්න බෑ. දැන් ROM එක එහෙම තියෙනවා. හැබැයි ROM එක ගලවන්න බෑ. සර් VGA කාඩ් එක VGA කාඩ් එකත් VGA කාඩ් එකත් කනෙක්ට් කරලා තියෙනවා නේද? VGA කාඩ් එක තමයි peripheral device එකක් හැටියට ගන්නෙ නැහැ. සමහර වගේ
ඔව් ඒ separate VGA card එක set කරාට VGA එක on board තියෙනවනේ motherboard එකේ. එතකොට VGA එක ගන්නෙ නැහැ peripheral device එකක් හැටියට. එතකොට අපේ system unit එකේ ඇතුලේ වෙන මොනවද තියෙන්නේ? motherboard එකට connect කරලා hard disk එකයි දැන් processor එක ගන්න නැහැ කිව්වනේ CPU එක. ඒක motherboard එකටම connect කරලා තියෙන නිසා ගන්නෙ නැහැ. motherboard එකටම connect කරන්නේ නැතුව motherboard එකෙන් ටිකක් එහාට වෙන්න මොනවද තියෙන devices system unit එක ඇතුලේ. එකක් හරි සනජි කිව්වනේ සනජි කිව්ව hard disk කියලා කිව්වනේ සනජි. ඔව් සර්. සනජි කිව්වා. තව එකක් තියෙනවා නේද? දැන් මේක බැලුවත් අපිට පේනවා මොනවද? මේක motherboard එක මේකටම connect කරලා තියෙනවා RAM එකයි sorry CPU එකයි RAM එකයි connect කරලා තියෙනවා මේකට. වෙන මෙන්න මේ මෙතන මේ තියෙන දෙක මොනවද? කාට හරි කියන්න පුළුවන්ද? මේකයි දෙක. power cable නෑ මේ unit එක. මෙතන ඇතර මේ hard disk එක තියෙන්නේ. මේ පැත්තට මේ hard disk එක තියෙන්නේ. මේක DVD ROM එක තියෙන්නේ. DVD ROM එකයි hard disk එකයි ඒවා peripheral devices හැටියට තමයි ගන්න. අපි image එකේ තියෙනන්නේ ඒක නේද? DVD ROM එහෙම නැත්නම් optical disk drive එක hard disk එක අපි කම්පියුටර් එකට එළියෙන් කනෙක්ට් කරන්නේ ඒවා නම් මෙතන ඔක්කොම ටික පේන්න තියෙනවා සාමාන්‍යයෙන් keyboard mouse speakers monitor microphone printer ඒවා ඔක්කොම peripheral devices හැටියට තමයි ගන්න. ලියාගමු එක sentence එකක් all the devices used for input output and මොකද අනිත් එක වෙන්නේ input output and processor storage very good processing ගියත් අපිට CPU එක දෙන්නේ නේද CPU එක ගන්නෙ නැහැ input output and storage are considered as peripheral devices එතකොට මේ විදිහට මතක තියාගන්න ඔයගොල්ලන් දෙසි all the devices used to input output and storage are considered as peripheral devices RAM එක storage device එකක් නෙවෙයිද එහෙම නැත්නම් තව විදිහකට නෑ සර් hard disk එක memory එකක් නෙවෙයිද hard disk එකෙත් අපි මතක තියාගන්න පාවිච්චි කරන්නේ නෑ RAM එක memory එකක් hard disk එක storage එකක් මොකද long term memory එක හැටියට පාවිච්චි කරනවා ඒ කියන්නේ hard disk වගේ ඒවා ගන්න storage හැටියට එහෙම නැත්නම් ඒවා memory එකක් කියලා ගණන් ගන්නෙ නැහැ computer memory කියන්නේ RAM එකට විතරයි. හරි? computer memory කියන්නේ RAM එකට විතරයි.
මෙතන මේ අඳින්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ පිටර පොඩි ළමයි නෙවෙයිනේ නේ. දැන් ඔයගොල්ලෝ දන්නවා මේ devices ගැන කතා කරොත් මේක මොන device එකක්ද? microphone එක. input නේ. ඔව්. printer, output, keyboard, Input. mouse, input, speakers, output, monitor, Input. Output. storage Output. මේ hard disk එක, storage device pen drive එක, optical disk එක ඒ ඔක්කොම storage හැටියට තමයි එන්නේ. හරි. එතකොට මේක touch screen එකක් වුණා නම් මොකද්ද වෙන්නේ? input, input device input විතරද? input and output, input input and output and output දෙකම හැටියට වැඩ කරනවා මේක touch screen වුණා නම්. හරි. හරි. අපි එනම් මේ table එක ඇදගමු. මේවා අන්ති දෙක තේරුමක් නෑ අපි මෙතන තියෙනවනේ ඔක්කොම නේද? මේ magnetic tape drive එක දැන් එන්නේ නැහැ computers වල. flash drive කියන්නේ චාට් එක ඇඳ ගන්නද? මේ table එක ඇදගමු මේක. हाँ sir ලියලා ඉවර වෙලා raise hand කරන්න. එතකොට මට හිතා ගන්න පුළුවන්. එයමි හරි නේද? ඒ බර වෙලා වැටිනේ. ඊළඟ computer specifications මම අර ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට කිව්වා අපි exercise book එකක් ගන්න ගියොත් ඒකටත් specifications තියෙනවා නේද? මෙතන මේ length and width කියලා තියෙනවා අපි මෙහෙම නම් බලන්නේ නැහැ. හැබැයි අපි බලනවා
CR book එකක්ද එහෙම නැත්නම් normal එකක්ද කියන එක බලනවානේ. වෙන අපිට art book එකක් ගන්න ඕන නම් ඒක වෙන තව වෙනස්ම විදියක්. number of pages ගන්න බලනවා. ඒ paper එකේ thickness එක ගොඩක් වෙලාවට තියෙනවා. මේක single rule ද double rule ද square rule ද ඒක තියෙනවා. ඒ විදිහේ එක එක specifications තියෙනවා. අපේ computer එකේ specifications බලා ගන්න කොහොමද? This PC right click. Very good. Property. Very good, Sanjay. This PC එක right click කරලා properties ගියාම මෙන්න මේ විදිහට පෙන්නනවා. එතන මෙතන පෙන්නනවා අපේ operating system එක මොකක්ද කියලා පෙන්නනවා. මේ processor එක RAM එක කොච්චරක්ද installed memory කියන්නේ RAM එක. එතකොට operating system එක 64 bit ද 32 bit ද මම ඔයගොල්ලන්ට මේක කිව්වා නේද වෙනස. අර ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ කියලා software එකක් download කරද්දී ඔයගොල්ලන්ගේ operating system එක 32 bit ද 64 bit ද කියලා. හරි. තව මීට වැඩියක් බලන්න පුළුවන් විදිහක් තියෙනවා කවුරු හරි දන්නවද? Right, sir. මේ අපේ කම්පියුටර් එකේ ස්පෙસિෆිකේෂන්ස් මීටත් වැඩිය බලන්න පුළුවන් විදිහක් තියෙනවා. මේ කීබෝඩ් එකේ Windows key එකයි R එකයි press කරන්න. හරි. එතකොට එනවා මේ වගේ run එක. මේ වගේ dialog box එකක් එනවා. මේක type කරන්න DX Can you set how to the take it? buttons to press it? Windows button and R. Windows button and R. ඒක on screen keyboard එකෙන් ඕනේ නැහැ නේද? නෑ නෑ මට අර ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන නිසා on screen එක ගත්ත නැත්නම් එකෙන් ඕනේ නෑ. DXDIAG DXDIAG පේනවද? ඊට පස්සේ okay කරන්න. පේනව නේද? DXDIAG ඒක ඕකේද කරන්න ඕනේ? ඕකේ කරන්න. එතකොට යා permission ඉල්ලයි. permission දෙන්න. ඒක කරාට කමක් නැද්ද කියලා. එතකොට මේ වගේ permission ඉල්ලනවා යා. මේක yes කරන්න. ඒකල පොඩි වෙලාවක් ගන්නවා. එන්න. මේ අවසන්. එතන එකෙත් තියෙනවා අර විස්තර ටික තියෙනවා. මොනවාද date and time, computer name, operating system එක, language එක. Sir, ඔව්. sir අපිට computer එකේ language input කරන්න කොහොමද? language කියන්නේ නිකන් type කරන්නද? ඔව් sir. ඒකේ font එක download කරන්න ඕනේ. හැබැයි ඊට වඩා ලේසි මම විදිහක් කියලා දෙන්නම් මේක ඉවර කරලා. මේකේ මගේ එකේ monitors තුනක් තියෙන නිසා මේ monitors තුනේ details වෙන වෙනම පෙන්නලා තියෙනවා. මේකයි තව full HD displays දෙකකුයි තියෙනවා. තව sounds කොහොමද? input කොහොමද කියලා ඒ විස්තර ඔක්කොම ටික මේකේ වැටෙනවා.
හරි. ඒකෙන් අපිට බලා ගන්න පුළුවන්. අර සනුජි අහපු ප්‍රශ්නෙට සනුජි මොකක්ද ඔයාලට ලැන්ග්වේජ් එක? මොකක් හරි sir. නෑ ඊට වැඩිය ලේසි. Excuse me sir. නැතිද? Sir මගේ ලැප්ටොප් එකේ ඔව්. sir this PC කියලා නැහැ sir. තියෙන desktop shortcut කියලා sir. ඒ ඔයා ඒක හරියට ඔයාගේ Windows එක මොකද්ද තියෙන්නේ? Windows එක මොකද්ද තියෙන්නේ නැතිද? Windows 10 sir. 10ද? ඕකේ right click ගිහිල්ලා නිකන් desktop එකේ right click කරලා personalize කියලාම තියෙනවා. ඒක තැනක change desktop icons කියලා එකක් තියෙනවා. ඒකලා ඒකෙන් මෙතන computer එකට tick mark එක දාගන්න ඕනේ. Windows 8 වල ඉන්න මේ විදිහට ආවය. 7 එකේ නම් ගන්න පුළුවන්. 8 10 ඔක්කොගෙම මෙහෙමයි තියෙන්නේ. sir right click කරලා properties personalize ගිහිල්ලා මට 10 එකේ තියෙන තැන හරියටම මතක නැහැ 10 එකේ Teams වල හරි මොකේ හරි තියෙන්නේ. මෙහෙම තියෙනවා change desktop icons කියලා එකක් තියෙනවා. ඊට පස්සේ ඒකට ගිහිල්ලා මේ කම්පියුටර් එකට ටික් එක දාන්න ඕනේ. සරිජාප් එක මම අනිතයට ඕන වෙන නිසා මම අනිතයට සිංහල ටයිප් කරන්න කියලා දුන්නා. නෑනේ. අර ඉන්ටර්නෙට් ටාස්ක් එක මම කියලා දුන්නා සමහරවිට. මේ input tools ගිහිල්ලා try it out යන්න. මේක ඉංග්‍රීසි එක සිංහල වලට වෙනස් කරගන්න. දැන් සිංහල ගන්නවා නේද? ඊට පස්සේ මේකේ අපිට ඕන දෙයක් ටයිප් කරගන්න පුළුවන්. දැන් මම මේක දන්නේ නැහැ අනිත් ඒවා. දැන් මේ කොරියන් එහෙම වුණා ගන්න පුළුවන්. සර් ලැන්ග්වේජ් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් නේද? ෆොන්ට් එකක් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ෆොන්ට් එක ඩවුන්ලෝඩ් කරාට කීබෝඩ් එක දන්නේ නැහැ. දැන් සිංහල වුණත් අපි ඩවුන්ලෝඩ් කරාට සිංහල ටයිප් කරන්න අපි කීබෝඩ් එක හුරු නැහැ නේ අපිට. දැන් මෙහෙම ටයිප් කරන එක ලේසි ගොඩක්. ගොඩක්ම ලේසි. සර් මගේ එක හෙලකුරු තියෙනවා. හෙලකුරු තියෙනවා. හැබැයි හෙලකුරු එකේ ටයිප් කරන්න කීබෝඩ් එක දැනගන්න ඕනේ. දැන් අපිට මොනවාද මේ requirements ඕනේ වෙන්නේ? මෙතන මෙහෙම කරන්න ක්ලාස් එක ඉවර වෙලා YouTube එකේ සර්ච් කරන්න මෙන්න මේක මේක බලලා හදාගන්න. ඒක තමයි ලේසි විදිය. ඕනේ දන්න නැති දෙයක් තියෙනවා නම් මේ එකෙන් සර්ච් කරන්න. හරි. අපි දැන් අර බලපු properties වල අපිට කම්පියුටර් එකේ වැදගත්ම දේ මොකක්ද?
experience මොකද්ද අපි search කරන්න ඕනේ ඉතින් YouTube එකේ how to get this PC icon on, how to get this PC on desktop in Windows 10. Windows 10 එකේ තියෙන්නේ නේද? මේක search කරන්න. එතකොට ඔයාලට ගන්න හැටි ඉන්න. සර් setting එකේ තියෙනවනේ ඒක හදාගන්න පුළුවන් එක. settings වල settings වල dems කියන එකේ තියෙනවා ඒක තමයි desk settings වල themes කියලා තමයි හදන්න ඕනේ. settings themes කියලා desktop icons තියෙනවා හිතන්නේ. ඒක එහෙම මේකෙන් කියනට වැඩිය ලේසි අර වීඩියෝ එකක් බලාගෙන හදන එක. හරි. එතන කම්පියුටර් එකේ තියෙන most important part එක මොකද්ද? අපි කරන වැඩේ මොකද්ද කියලා බලන්න. කම්පියුටර් එකේ තියෙන brain එක හැටියට ගන්න අපි processor එකනේ. processor එක තමයි brain එක හැටියට ගන්න. එතකොට මේක අපි කරන වැඩෙත් එක්ක වෙනස් වෙනවද? දැන් processor කිව්වහම desktop එකේ තියෙන processor එකයි. මේ laptop එකේ තියෙන processor එකයි. notebook එක තියෙන processor එකයි ඒවා ඔක්කොම එකයිද? වෙනස්ද? එකයිද වෙනස්ද? වෙනසක් වෙන්න ඕනේද? ඔයගේ ඇත්තටම desktop computer එකක දැන් මගේ මේ processor එක බලමු. මොකද්ද? i5 4210M. හරි? අපි බලමු. මේ processor එකක් තියෙනවද කියලා. i5 4210 මේ ඒක 4th gen නේද? ඔව් මේක 4th gen. generation මේක 4th gen එකක්. ඒකයි මේ 4000 ගානකින් පටන් ගන්නක් කියන්නේ. U එකක් තියෙනවා, M එකක් තියෙනවා, නිකම්මත් තියෙනවද බලමු. නෑ ගොඩක් ඒවා එනවා මේ අකුර නැතුවත් එනවා එකක්. මේකේ අකුර නැතුව එකක් නැහැ නේද? අකුර නැතුව මේ කෙලවරේ අකුරක් නැතුව එනවා නම් ඒක තමයි desktop වලට පාවිච්චි කරන processor එක. එතකොට ඒකේ processing power එක වැඩි මේ number එක එකම වුණාට cache එක එහෙම වැඩි. ඒකල speed එකට cache එක එහෙම වැඩි. ඒකල processing power එක වැඩි වෙනවා. හැබැයි processing power එක වැඩි වෙද්දී අනිත් පැත්තෙන් මොනවද වෙන්නේ නැති පාඩුව? ඒකට යන කරන්ට් එක වැඩි. එතකොට කරන්ට් එක ඩෙස්ක්ටොප් එකකට ප්‍රශ්නයක් නැහැ. ඒක හැම වෙලේම කරන්ට් එකට කනෙක්ට් කරලා තියෙන්නේ. මේන් ලයින් එකට කනෙක්ට් කරලා තියෙන්නේ. එතකොට එතෙන්දී පවර් සේවිං ගැන ගොඩක් හිතන්න ඕනේ නැහැ අපි. හැබැයි ලැප්ටොප් එකකට එහෙම නැත්නම් netbook එකක් ගැන හිතනවනේ. ඒක මොබයිල් ඩිවයිස් එකක්නේ. ඒකේ බැටරි එක කොච්චර වෙලා පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක හිතන්න ඕනේ. එතකොට මේ M එක සාමාන්‍ය ලැප්ටොප්ස් වලට අපිට ලොකු ලැප්ටොප්ස් වලට අපිට තමයි M එක. U දැන් මේ processor වලම U කියලා මොඩල් එකක් තියෙනවා. ඒක ultra power saving processor එකක්. එතකොට ඒක ගොඩාක් බලන්නේ power එක save කරන්නේ. එතකොට මේ netbooks වලට එහෙම දාන්නේ U processor එක තියෙන එක. එහෙම ඔයාගේ U එකද තියෙන්නේ? ඔව් සර්. හරි. U processor එක ගොඩක් වෙලාවට ultra power saving තියෙන එක.
මේ එතන processor speed එක. දැන් අපිට speed එක ගොඩක් වැදගත් නේ. games play කරන්න ගන්න කෙනෙකුට නම් එක විදියක processor එකක් ඕන වෙන්නේ. එතකොට games play කරනවා නම් ඒක වෙනම විදිහක්. තව video editing වගේ කරන්න යනවා නම් ඒක තව විදිහක් වෙන්න ඕනේ. එතකොට එහෙමත් නැතුව නිකම් word documents වගේ විතරක් මේ play කරනවා නම් internet browse කරන්නයි word documents වගේ විතරක් කරනවා නම් එහෙමනම් processor speed එකේම එච්චර වැදගත් නැහැ. සාමාන්‍ය පොඩි සාමාන්‍ය processor එකක් තියෙන එකක් ගන්න පුළුවන්. ඒ සාමාන්‍ය processor තියෙන වගේ වෙනස තමයි ඒවා ගාණක් අඩුයි, කරන්ට් එක යූස් වෙන ප්‍රමාණයත් අඩුයි ගොඩක් වෙලාවට. ඒ කියන්නේ සාමාන්‍ය netbook එකක් එහෙම පැය 10ක් විතර පාවිච්චි කරන්න පුළුවන් SSD තියෙන එක. ඒ වගේ අපේ requirement එකට තමයි processor එක ගන්න ඕනේ. එහෙම නැතුව ගණන් වැඩි මේක ගන්නවා නෙමෙයි. මේ තියෙන්නේ දැන් slow processor එකක් තියෙන දැන් මේ මෙතන මේ blenders දෙකක් ගැන කතා කරලා තියෙන්නේ. මෙයාට විනාඩියකදී හදන්න පුළුවන් නේ cups 3යි නම් මෙයාට විනාඩියකදී cups කීයක් හදන්න පුළුවන්? 11ක් හදලා තියෙනවා නේද? ඒ වගේ වැඩි ගණනක් හදන්න පුළුවන්. ඒක තමයි මෙතන ස්පීඩ් එක ගැන විතරයි කතා කරලා තියෙන්නේ. හැබැයි ඊට වඩා ගොඩක් දේවල් තියෙනවා. මේ මොනවද power saving පැත්ත එහෙම දැන් ගොඩාක් හිතනවා. මේවා අපි ලියලා තියෙනවානේ. ලියා ගන්න ඕනේ නැහැ නේද? මේ processor speed ඒවා මේවා. කවුරු හරි ලියපු නැති කෙනෙක් ඉන්නවද? සනුජිලා හැම ලියලා තියෙනවනේ මේවා නේද? සනුජි නැති දේවල් ලියලා දෙන්න. අපි ඔන්න එක sentence එකක් ලියා ගන්න පස්සෙකට. මේක ලියලා තියනවාද මට මම මේ කලින් දීලා තියෙනවා කවුරු හරි ලියපු නැති කෙනෙක් ඉන්නවා නම් අපි මේක ලියලා මේවා ලිව්වට අපි නේද? ඒක parts තුනක් තියෙනවා. මොනක් තියෙනවද? ALU memory register ලිවෙ නැති කෙනෙක් ඉන්නවා නම් ලියා ගන්න. ලියන්න ඕනේ. දැන් මේක 3-4 පාරක් ලියලා ඇති මම හිතන්නේ. ALU
කවුරු හරි ලියලා නැති කෙනෙක් ඉන්නවද මේ? ඔක්කොම ලියලා තියෙන්නේ. ඔව් සර්. හරි නේද? එන ඇතරම් ප්‍රොසෙස් එක ගැන අපිට ලියා ගන්න දෙයක්වත් නැහැ අපි. කියලා තියෙන්නේ. දැන් මේකේ තියෙන්නේ අපි දන්න ටිකම තමයි මේ කියලා තියෙන්නේ. ඒක බ්‍රේන් එක හැටියට කන්සිඩර් කරනවා. එතන ස්පීඩ් of the process එකෙන් process එකේ ස්පීඩ් එකෙන් තමයි මේ මුළු කම්පියුටර් එකේම ස්පීඩ් එක ඩිපෙන්ඩ් වෙන්නේ. excuse me sir තිසා sir මොකද්ද sir හොඳ වයිරස් ගාඩ් එකක් තියෙන්නේ මන්නම් ඔයාගේ Windows කීයක් තියෙනවද? 10 Windows Defender එකම තියෙනවනේ. ඔව් sir තියෙනවා ඒක ඇක්ටිව් වැඩ කරනවද නේ? ඉන්න sir බලන්න මේව හර ලකුණු වැටලා තියෙනවද බලන්න. මේක මෙහෙම කොළ පාට තියෙනවා නම් ආයෙ වෙනම එකක් දාන්න ඕනේ නැහැ. මේක ඔටෝ අප්ඩේට් වෙන්න අපි මැනුවලි අප්ඩේට් කරන්න ඕනේ සතියේ විතර සැර. මගේ කියන අප්ඩේට් වෙන්නේ නැහැ දැන් නෑ. හරි sir පෙන්නනවා එතනනේ. ඒක කොළ පාටෙන්නේ පෙන්නන්නේ. ඔව් sir හරි. අපි processor කියලා topic එක ලියාගමු. processor එකේ මේ ටික ලියන්න ඕනේ නැහැ නේද? මේ ටික මෙන්න හරි නේද? හරි. අපි මේ පළවෙනි sentence එක ලියාගෙන නැති අය මේ ටික ලියාගන්න. එහෙම නැත්නම් මේ පළවෙනි sentence එක විතරක් ලියාගමු. The processor or CPU is considered as the brain of the computer. How the processor manufacturers like me? Loki. AMD Ryzen AMD ඔගොල්ලන්ගේ Intel, AMD. very good. ගොඩක් වෙලාවට කම්පියුටර් එකේ ස්ටිකර් එකක් කලවලා දෙනවා දෙනවා ප්‍රොසෙසර් එක මොකක්ද කියලා. ගොඩක්ම වෙලාවට තියෙන්නේ Intel අපි පාවිච්චි කරන්නේ ලංකාවේ 90% වගේ.
අනිත් එක තියෙන්නේ යාගේ කම්පිටිටර් හැටියට ඉන්නේ AMD. AMD Ryzen. ඔව් Ryzen AMD Ryzen නේද මොනවද හරි නම් මතකද මොකද Ryzen නේ AMD Ryzen. AMD Ryzen කියන්නේ දැන් මේ මොනවාද අපි Intel වල කියන්නේ i3 i5 කියලා ඒ වගේ එකක් තමයි මේ Ryzen කියන්නේ. කියන්නේ AMD Ryzen. ළඟ මොඩල් එක. Ryzen එකේ Ryzen 3 කියලා එකක් තියෙනවද? ඒකේ මොඩල්ස් ගොඩක් තියෙනවා නේද? Ryzen මේක අර AMD ලා ගොඩක් පිටිපස්සට ගිහිල්ලා හිටියේ පහුගිය දවස්වල මාකට් එකේ ඉස්සර 50-50 වගේ තිබ්බා දෙකල්ලටම ඊට පස්සේ මේ AMD ලා ගොඩාක් පිටිපස්සට ගියා මාකට් එකෙන් 80% වගේ Intel ලා ගත්තා අරගොල්ලන්ගේ 20% වගේ ඉතුරුනේ AMD ලාට ඒ වුණාට දැන් මේ Ryzen processor එකත් එක්ක මේගොල්ලෝ සෑහෙන ඉස්සරහට ආවා AMD එකේ ප්‍රශ්නයක් තිබුණේ AMD එක ගොඩක් රත් වෙනවා එතකොට මේවට ගොඩක් වෙලාවට water cooling systems දාන තරමටම රත් වුණා මේ AMD processors water cooling systems දාන තරමටම අර වාහනේ රේඩියේටර් එක වගේ මේ වගේ water cooling systems දාන්න ඕනේ Water cooling system. What's a water cool? Okay. ඊට පස්සේ දැන් ආයේ ඒගොල්ලෝ මේ Ryzen processor එකකින් ඉන්න මාකට් එක හදාගෙන යනවා අනිත් එක තමයි Appleත් ඒගොල්ලන්ගේ processors හදාගන්නවා Apple computer ඒගොල්ලන්ගේ processor එක හදාගන්නවා හරි අපි processor manufacturers කියලා ලියලා මේ තුන ලියාගමු Intel Apple AMD කියන්නේ advanced micro devices What's it? What's it? Said you wanted. I love you, Dad. It's probably I love you, Dad. Dad. හරි නේද හරි දැන් මගේ processor එකේ speed එක කීයද මෙතන තියෙනවා 2.6 GHz කියලා නේද 2.6 GHz මේකේ ඇත්තටම cost දෙකක් තියෙනවා cost දෙකක් තිබුණාට ඇත්තටම cost හතරක් වගේ වැඩ කරනවා මේක
ඒක මෙතනින් බලන්න පුළුවනි. ඔයගොල්ලෝ දැනට හිතා ගන්න මගේ මේ 2.6 තියෙන්නේ මේක 3.2 වලට නිකන් වැඩි කරන්න පුළුවන්. මේක තමයි මගේ ප්‍රොසෙසර් එකේ ස්පීඩ් එක. හරි. එතකොට අපි දැන් අවුරුදු 25කට විතර කලින් ගත්තොත් මේ ප්‍රොසෙසර් ස්පීඩ්ස් තිබුණේ සාමාන්‍ය 39 megahertz 39 megahertz 66 megahertz ඊට පස්සේ 100 megahertz මෙහෙම ටික ටික ආවා. ඒ දවස්වල ගොඩාක් ඉක්මනට මේ ස්පීඩ් එක වැඩි වුණා. සාමාන්‍ය මාස 3න් 3ට විතර ස්පීඩ් එක වැඩි කරලා අලුත් ප්‍රොසෙසර් එකක් ඒගොල්ලෝ දානවා. ඊට පස්සේ 133 megahertz මාස 3න් 3ට විතර මෙහෙම ස්පීඩ් එක වැඩි කරලා ප්‍රොසෙසර් එකක් දානවා. දැන් මේ කතා කරන්නේ මම Pentium කියන ප්‍රොසෙසර්ස් කාලේ. Pentium ඒකලා මේක මෙහෙම ගිහිල්ලා අවුරුදු 2000 වගේ වෙද්දි දැන් මේ මම මේ කතා කරන්නේ 1995 විතර වගේ. 1995 මේක ආවා 1000 megahertz තව විදිහකින් කියනවා නම් 1 gigahertz කියන ගානට ආවා. ඊට පස්සේ මේකත් මෙහෙම වැඩි වෙවි ගිහිල්ලා ඒක ගොඩක් ඉක්මනට වැඩි වුණා. 2003 හරි 4 හරි ඒ වගේ කාලෙදී මේක 3 gigahertz වලට යනවා. 3 gigahertz වලට එනකම් මේකේ ස්පීඩ් එක වැඩි වුණා. හැබැයි මෙතෙන්ද යද්දී ගොඩාක් ස්පීඩ් එක වැඩි වුණාට එතනින් එහාට ස්පීඩ් එක වැඩි කරන්න බෑ. ප්‍රොසෙසර්ස් රත් වෙනවා. හරි. ඒක නිසා මොකද කරේ? මේගොල්ලන්ට එතනින් එහාට ස්පීඩ් එක වැඩි කරන්න බැරි නිසා එක ප්‍රොසෙසර් එකක් ඇතුලේ ප්‍රොසෙසර්ස් දෙකක් වැඩ කරන තියෙන විදිහට මේවා ඩිසයින් කරනවා. එතකොට මේවට තමයි ඩුවල් කෝර් කියලා කියන්නේ. ඩුවල් කෝර් ප්‍රොසෙසර්ස් කියලා කිව්වේ. එහෙම නැත්නම් core to duo. ඩුවල් කෝර් core to duo. core to duo කියන්නේ ඒගොල්ලන්ගේ ට්‍රේඩ් නේම් එක. Core to duo ප්‍රොසෙස් තිබුණේ. ඊට පස්සේ දැන් සාමාන්‍ය කම්පියුටර්ස් වලට මෙහෙම හදලා මේ සර්වර් කම්පියුටර්ස් වලට වගේ මේගොල්ලෝ I am a teacher. quad එක ප්‍රොසෙසර් එක ඇතුලේ ප්‍රොසෙස් 4ක් තියෙන විදිහට හදුවා. ඒවට කිව්වා quad core කියලා. quad core කම්පියුටර්ස් දැනුත් ගන්න තියෙනවා. මේ මුලින්ම අපේවා ගන්න තියෙනවා. ඒක quad core processors තිබ්බා. මේ තියෙන්නේ number of CPUs එකක් නම් single core, දෙකක් තියෙද්දි එක dual core, හතරක් තියෙද්දි quad core කියලා තියෙනවා. What's core? මේවා core 2 quad කියලා මාකට් එකට ආවේ. Core to quad. ලියාගන්න ඕනේ. අපි මේ ටේබල් එක ගන්නමු නේද? මෙහෙම ලියා ගන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ දැන් දන්නවනේ quad core කියන්නේ මොකද්ද? dual core කියන්නේ මොකද්ද කියන එක ඔයගොල්ලෝ දන්නවනේ. එතකොට types of processors කියලා මෙන්න මේ ටේබල් එක ඇඳගන්න. මේක උනේ මේකයි අර එක ප්‍රොසෙසර් එක ස්පීඩ් එක වැඩි කරන්න බැරි වුණා මේ 3 GHz විතර ගියාට පස්සේ ගොඩක් රත් වෙනවා. ඒක නිසා කරේ එක ප්‍රොසෙසර් එකක් ඇතුලේ ප්‍රොසෙසර්ස් දෙකක් විතර දාන්න හදාගත්තා.
සර් එතකොට අර processor manufacture කියන එකේ මොකද ලිව්වේ නැහැ. මම මේතන මම ලියාගන්න කිව්වනේ. Intel, AMD, Apple තුන. කිව්වේ නැද්ද? කිව්වේ නැද්ද මම? Intel, AMD, Apple. අපි අද ක්ලාස් එක ඉවර කරනවා මේ ප්‍රොසෙසර් එක ගැන කියලා ඉවර කරනවා එතනින්. අද ගොඩක් වෙලා සර් Ryzen Threadripper වල කෝස් 16ක් තියෙනවා නේද සර්? එහෙම ඒවා තියෙනවා. ඒවා හැබැයි සර්වර්ස් වලට සාමාන්‍ය පාවිච්චි කරන්නේ. සර්වර්ස් වලට හරි වර්ක් ස්ටේෂන්ස් වලට හරි තමයි ඔක්ටා කෝ ඒවා එනවා. කෝස් 8ක් තියෙන. මං ඔය කියපේක මොකක්ද අකිත? සර් AMD Ryzen එකේ Threadripper එහෙම තියෙන්න පුළුවන් දැන් ඇත්තටම. මේ සාමාන්‍ය ඒවා හැබැයි ගේමින් PCs වලට පාවිච්චි කරනවා. ගේමින් හරි මේ සර්වර්ස් වර්ක් ස්ටේෂන්ස් වගේ ඒවාට පාවිච්චි කරනවා. සාමාන්‍ය ඩොමෙස්ටික් PCs වලට පාවිච්චි කරන්නේ. මේ සිංගල් කෝ අපේවා තමයි Pentium processors. මම ඉස්සෙල්ලා කිව්වේ 1 2 3 4 කියලා generations දෙකක් තිබ්බා. ඊට පස්සේ dual core ආවේ dual core core 2 duo. දැන් මේවා quad core කියලා වට ඇත්තටම මේ i3 i5 එහෙම ඒවා dual core තමයි ඉන්නේ. ඒනත් quad core හැටියට වැඩ කරනවා. ඒක මම බලන හැටි ඔයගොල්ලන්ට කියන්නම්. දැන් අපි processor එකේ number එක ගහපු ගමන් ඔයගොල්ලන්වත් බලලා මෙහෙම number එක ගහපු ගමන් මෙතන එනවා r.intel.com කියලා ඒ processor එකේ විස්තර ටික එන site එකක් එනවා Google එකේ. එතකොට ඒකට ගිහිල්ලා බලන්න. ඒකේ තියෙනවා මේ processor එක ගැන විස්තර ඔක්කොම. මේකේ තියෙනවා cores කීයද කියලා. number of cores මේකේ 2 කියලා තියෙන්නේ. number of threads කියලා තියෙනවා. ඒක 4 කියලා තියෙන්නේ. ඒ කියන්නේ මේක ඇත්තටම cores 4ක් තියෙන හැටියට වැඩ කරන්න පුළුවන්. ඒක ගොඩක් එහාට යන එකක් මේ ඔපරේටිං සිස්ටම් එකෙන් කොහොමද මේක හැන්ඩල් කරන්න කියලා කියන්නේ. මේ කවුරු හරි A level IT කරනවා නම් ඒකට තියෙනවා මේ ටික. A level IT වල මේවා හම්බ වෙනවා. මේ මම කිව්වේ මේ 42.10 M එක මගේ එක watt 37ක් තියෙනවා. දැන් මේකෙම U එක බලමු watts කීයද කියලා. මේකෙම U එකකුත් තියෙනවා. දැක්කද? ඒක watt 15යි. මගේ එකට යන කරන්ට් එකෙන් භාගයටත් අඩුවෙන් කරන්ට් එක යන්නේ. U එකේ ඉන්නේ ultra power saving නේ. හැබැයි ස්පීඩ් එක අඩුයි මේක 1.7 තියෙන්නේ 2.7 max මගේ තිබ්බ එකේ තිබුණා 3.2 නේද normal තිබ්බා 2.7 normal තිබුණා 2.7 2.6 max 3.2 හැබැයි wattage එක ගොඩක් වැඩි 37 watt යනවා කරන්ට් එක යනවා මෙන්න මේ ටේබල් එක ඇඳගත්තානේ අපි මෙන්න මේකත් ඇඳගමු මේක ඇඳගන්න කියන්නේ ලියන්න ඕනේ නැහැ processor type එකයි name එකයි ටික ලියාගන්න මේක අඳින්න ඕනේ නැහැ single core වලට එන්නේ Pentium 1 2 3 4 ඒවා single core dual core වලට එන්නේ dual core core 2 duo quad core වලට මේ i series එකම ගන්න ඕනේ කමන්නේ අර thread එකේ ප්‍රශ්න තිබ්බට සෝ ඒ ටේබල් එක ඇඳගන්න ඕනේ. ඔව් රූපය අඳින්න ඕනේ නැහැ.
මේ එක්සැම්පල් එකෙන් රූපය අඳින්න ඕනේ නැහැ. මේ ටයිප් එකයි නේම් එකයි දෙක ඇඩ් කරනවා. හරිද? හරි නේද? හරි අපි එහෙනම් අදට ක්ලාස් එක නතර කරමු. සර් හිට 6:07 ක්ලාස් එක තියෙනවද? ඒක කරමු නේද අපි සාමාන්‍ය විදිහට. 6 ඉඳලා 7:00 නේද කරමු. 7:00 ඔව් 8 වෙනකම් කරන්නේ සබ්ස්ක්‍රයිබ් කවරක් වගේ කරා. ඔය 6 ඉඳලා 7:00 නේද? හරි. Okay, good night. හරි සර් thank you good sir. night thank you sir.